Introducing Litra Home Delivery app. Simply download our Litra Home Delivery app from Google Play Store or Apple App Store and select your product with the nearest dealer location. Litra Home Delivery. Just made easy. සාදරයෙන් පිළිගන්නවා කුක් විත් මොහන් YouTube channel එකට. අදත් ඔයගොල්ලන්ට මම පෙන්වන්න හදන ඉන්දියානු වර්ගයේ කෑමක් චපාති සහ ඉන්දියානු ක්‍රමයට සාදා ගන්න ලද අලකරියක්. ඒ සඳහා අදත් මට අවශ්‍ය වෙනවා එළවලු තෙල්, කොත්තමල්ලි කොළ, උළුහාල් කොළ, සූදුරු, එනසාල්, කරාබු නැටි, පුරුදු පොතු, අල, තක්කාලි, අවුමිරිස්, ලූණු, කහ කුඩු, මසාලා පවුඩර්, තුනපා කුට්ටියක් ගෙනලා තිනවා, මිරිස් කුඩු, ඉඟුරු, සුදු ලූණු, ගම්මිරිස්, ලුණු, මෙතන තිනවා ආට පිටි සහ පාන් පිටි ටිකකුත් අවශ්‍ය වෙනවා සහ වතුර ස්වල්පයක් අවශ්‍ය වෙනවා. ඔන්න ඔය ටික තමයි මට අද අවශ්‍ය වෙන්නේ අපේ මේ ඉන්දියානු චපාතියකටයි අලකරියයි සාදා ගැනීම සඳහා. දැන් අපි මුලින්ම ආට පිටි ටික දැන් අපි රොටි ටික හදාගන්න ආට පිටි ටිකට ලුණු ටිකක් එකතු කර ගන්නවා. ඊට පස්සේ මම මේකට වතුර එකතු කරලා මේක හොඳට කලවම් කර ගන්න ඕනේ. දැන් අපි අපේ මිශ්‍රණය හදාගෙන ඉවරයි. දැන් මේක පොඩ්ඩක් බෝල කරන්න. දැන් අපි මේ බෝල කරගත්ත චපාති ටික දැන් අපි ටිකක් පුච්ච ගන්න ඕනේ. නැත්නම් පෑන් එකක තියලා පොඩ්ඩක් ග්‍රිල් කරලා අපිට මේ ලිපේ පුච්ච ගන්නත් පුළුවන් මේක. මම පෙන්නන්නම් කොහොමද කරන්නේ කියලා. ඉස්සෙල්ලාම පාන් පිටි ටිකක් අපි ගා ගන්න. ඊට පස්සේ හොඳට තුනියටම පුළුවන් තරම් තුනියටම මේ රොටි හදා ගන්න. හදා ගන්න පොඩ්ඩක් තුනී කර ගන්න තමයි මෙහෙම කරන්නේ. නැත්නම් රෝලින් පින් එකෙන් තමයි අමාරු නම් රෝලින් පින් එක පාවිච්චි කරත් කමක් නැහැ. දැන් අපිට පුළුවන් මෙන්න මේක ග්‍රිල් එක දාලා පොඩ්ඩක් පුච්ච ගන්න, කර ගන්න. අපි පොඩ්ඩක් මේ ග්‍රිල් කරගත්ත රොටිය දැන් මම ලිපේ දාලා පොඩ්ඩක් පුච්ච ගන්නවා. දැන් අපි චපාති ටික හදාගත්තා. දැන් අපි ඉන්දියානු ක්‍රමයට අලකරියක් තමයි හදාගන්න ඕනේ. විශේෂයෙන් කියනවනේ මම මේ අල ටික තඹගෙනමයි ආවේ. ලේසි. ඇත්තටම අල ටික තඹගෙන ආවම ලේසි. ඒ හින්දා අල තඹපුවා තමයි මම ගෙනල්ලා තින්නේ. දැන් අපි පෑන් එක වලදක් හෝ වාජනයක් ලිපේ තියලා ඒකට තෙල් ටිකක් එකතු කරගමු. ඒකට සූදුරු, සුදු ලූණු, ඉඟුරු, ලූණු ටිකක් අපි එකතු කරගන්නවා. ඒත් බෙදෙන්න දෙන්න හොඳට. උළුහාල් කොළ, අවුමිරිස් අපි අල ටිකත් එකතු කරගන්නවා මේකට. කහ කුඩු, මසාලා කුඩු, තුන පහ ටිකක්, මිරිස් කුඩු ටිකක්. මිරිස් කුඩු නම් ටිකයි දැම්මා. ඒකටම අපිට එකතු කරන්න පුළුවන් තක්කාලි ටිකක්. දැන් මම මේකට ලුණු සහ ගම්මිරිස් කුඩු ටිකක් එකතු කරගන්නවා. දැන් මේකට එකතු කරනවා මම පුරුදු පොත්තකුත් එනසාල් කරාබු නැටිත් එකතු කරගෙන තින්නේ. දැන් මේක හොඳට ටෙම්පරා දුනාට පස්සේ
අපිට පුළුවන් මේකට වතුර ටිකක් එකතු කරගෙන හොඳට තවත් තැම්බෙන්න දෙන්න ඕනේ. දැන් අපි මේ දැන් ඉන්දියානු ක්‍රමයට සාගත අල්ලකරිය හදලා ඉවරයි. මම මේකට අවසාන වශයෙන් දානවා කොත්තමල්ලි පොඩි ටිකක් එකතු කරගන්න ඕනේ මට මේකට. අපි දැන් අපේ අලකරියක් හදලා ඉවරයි. චපාති ටිකක් හදාගත්තා. දැන් මේක තියෙන්නේ අමුත්තන්ට පිළිගන්නන්න. දැන් අපේ ඉන්දියානු කෑම වේලා අපි සාදාන ඉවරයි. ඔයගොල්ලෝ ගෙදර try කරන්න. ඔයගොල්ලොත් මේ වීඩියෝ එකට කැමති නම් like කරන්න, comment කරන්න, share කරන්න. ඒ වගේම මතක ඇතුව channel එක subscribe කරන්න.